peer-to-peer network එකක් virtual machines පාවිච්චි කරලා හදාගන්න විදිය. peer-to-peer network එකක් කියන්නේ මෙන්න මේ වගේ network එකක්. ඒ කියන්නේ devices දෙකක් තියෙනවා. ඒ devices දෙක directly connect කරලා තියෙනවා එකකට එකක්. එතකොට මේ devices දෙකට පුළුවන් මේ devices දෙකත් එක්ක කතා කරන්න විතරයි. මේක තමයි සාමාන්‍යයෙන් peer-to-peer network එකක් කියලා කියන්නේ. අපි බලමු මේ වගේ peer-to-peer network එකක් කොහොමද virtual machines පාවිච්චි කරලා හදාගන්න කියලා. මගේ කලින් වීඩියෝ එකේ මම පෙන්නුවා කොහොමද TinyCore Linux virtual machine එකක් හදාගන්න කියලා. අපි TinyCore පාවිච්චි කරන්න හේතුව මේ virtual machine එක ගොඩක් කුඩයි. ඒක නිසා අපිට පුළුවන් virtual machines කීපයක් එකපාර අපේ machine එකේ run කරගන්න machine එකට ලොකු අමාරුවක් නැතුව වෙහෙසක් නැතුව. ඒක නිසා තමයි අපි TinyCore පාවිච්චි කරේ. මගේ කලින් වීඩියෝ එකක් තියෙනවා TinyCore කොහොමද install කරගන්න කියලා. ඒක බලන්න. ඒ විදිහට TinyCore virtual machine එකක් install කරගන්න. එතකොට මේකෙදි අපිට machines දෙකක් ඕන වෙනවා. දැනට අපි ගාව එක virtual machine එකක් install කරලා තියෙන්නේ. මම මේකෙම copy එකක් ගන්නවා. ඒක අපිට කරන්න පුළුවන් clone කරලා හරිම පහසුවෙන් මෙහෙම virtual machine එක උඩින් right click කරපුවාම ඔයාලට එනවා clone කියලා option එකක්. මේ clone option එක click කරපුවාම පොඩි settings ටිකක් තියෙනවා අපිට හදාගන්න. මෙතනදී මට පුළුවන් නමක් දෙන්න මේ virtual machine එකට. ඊළඟට මේක තමයි මේ virtual machine එක save වෙන තැන. මම මේක වෙනස් කරන්න යන්නේ නැහැ. මෙන්න මේක තමයි අනිත් වැදගත් setting එක මේකෙදි හදාගන්න ඕනේ. මෙතනදී අපේ MAC addresses ගැන මෙයාපෙන් අහනවා. අතර MAC address එක කියන්නේ අපේ network hardware එකට embed කරලා තියෙන code එකක්. ඒක identify කරගන්න පුළුවන් වෙන number එකක්. ඒක තමයි MAC address එක කියන්නේ. එතකොට මේ MAC address එක හැම hardware device එකකින් එකට වෙනස් වෙනවා. කියන්නේ අපේ තියෙන හැම machine එකකටම unique MAC address එකක් තමයි තියෙන්නේ. ඇත්තටම machine එකට නෙමෙයි අපේ machine එකේ තියෙන network adapter එකට තමයි මේ MAC address එක තියෙන්නේ. එතකොට අපේ machine එකේ network adapters දෙකක් තියෙනවා නම් ඒ දෙකට unique MAC addresses වෙනම තියෙනවා. එතකොට මේ වෙලාවේදී අපි devices දෙකක් communicate කරන්න යන්නේ. එතකොට ඒ devices දෙකට unique MAC addresses තියෙන්න ඕනේ. devices දෙකේ network adapters වලට unique MAC addresses තියෙන්න ඕනේ. ඒක නිසා මම මෙතන setting එක හදනවා generate new MAC addresses කියලා. එතකොට අපේ අලුතෙන් හැදෙන අපි clone කරලා ගන්න අලුත් virtual machine එකේ network adapter එකට අලුත් MAC address එකක් auto generate වෙනවා. එතකොට මේ විදිහට setting එක හදාගන්න අමතක කරන්න එපා. මොකද මේක තිබුණොත් එහෙම කලින් අපි clone කරන්න ගන්න virtual machine එකේ MAC address එක මෙතන set වෙලා තිබුණොත් අපිට මේ machines දෙකත් එක්ක communicate කරන්න බැරි වෙලා යනවා. ඒක නිසා අනිවාර්යයෙන් මෙන්න මේ generate new MAC address for all network adapters කියන setting එක select කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් continue කරන්න. ඊට පස්සේ මෙයා අහනවා අපෙන් full clone එකක්ද link clone එකක්ද ඕනේ කියලා. මේ වෙලාවේදී මම select කරන්නේ full clone එකක්. එතකොට full virtual machine එකක් විදිහටම මේ machine එක clone වෙනවා. අපි clone කරගමු. මේ virtual machine එක size එක ගොඩක් අඩු නිසා ඉතා ඉක්මනට clone වුණා. අපි සාමාන්‍යයෙන් මීට වඩා ටිකක් ලොකු virtual machine එකක් නම් අපි හිතමු Ubuntu virtual machine එකක් වගේ clone කරගන්නවා නම් මිනිත්තු කිහිපයක් ගත වෙන්න පුළුවන්. මේ virtual machine එක ගොඩක් ප්‍රමාණයෙන් කුඩා නිසා තමයි මෙච්චර ඉක්මනට clone වුනේ. දැන් අපිට පුළුවන් මේ virtual machines දෙක start කරගන්න. ඊට කලින් තව දෙයක් කරන්න ඕනේ. ඔයාලට මතක ඇති මම පෙන්නපු image එක මෙතන අපි මේ devices දෙක connect කරගන්න ඕනේ. right මේ තියෙන්නේ wire එකක්. මේ wire එකෙන් මේ virtual machines දෙක connect කරගන්න ඕනේ. එතකොට අපිට පුළුවන් Oracle VirtualBox එකෙත් මේ වැඩේ ඒ විදිහටම කරගන්න. ඒකට අපි කරන්නේ මම මේ එක virtual machine එකක් select කරා. මම TinyCore 1 කියන virtual machine එක select කරලා ඒකේ settings වලට යනවා. settings වලට ගියපුවම මේකේ network settings තියෙනවා. එතන adapter 1 එක select වෙලා තියෙන්නේ NAT කියලා. ඇත්තට මේ NAT setting එක පාවිච්චි කරපුවාම ඔයාලට පුළුවන් virtual machine එකේ ඉඳන් internet යන්න. ඇත්තට මෙතන වෙන්නේ මේ virtual machine එකේ තියෙන network adapter එකේ තියෙන IP address එක මෙයා translate කරනවා අපේ
host machine එකේ තියෙන IP address වලට එතකොට මේ virtual machine එකේ ඉඳන් internet connect වෙන්න පුළුවන්. ඇත්තටම දැන් අපිට ඕනේ එහෙම නෙමෙයි. අපිට ඕනේ ඇතුලේ තියෙන network එකක් එක්ක ඒ කියන්නේ අපේ මේ virtual machine දෙකක් connect කරගන්න. එතකොට මම මේකද පාවිච්චි කරනවා internal network කියන setting එක. මම මෙතනින් internal network කියන setting එක select කරගන්නවා. එතකොට automatically නමක් දීලා තියෙනවා inet කියලා. මේ inet කියන්නේ internal network කියන එක ඒක කැමති නමක් වෙන්න පුළුවන්. මෙතන automatically ආවේ inet කියලා. internet කියලා මම ඒක ඒ විදිහටම තියනවා. ඒ වගේම මම ඊළඟ machine එකටත් ගිහිල්ලා ඒකේ settings වල network adapt එකේ type එක වෙනස් කරගන්නවා internal network විදිහට. ඒකෙත් ඔයාලට පේනවා ඉතින් automatically නම ආවේ internet කියලා. එතකොට internal network එක මෙතන නම වෙනස් කරොත් එහෙම අපි connect වෙන්නේ එකම network එකට නෙමෙයි. එතකොට මතක ඇතුව devices දෙකේම තියෙන නම සමාන වෙන්න ඕනේ. මම මේකෙත් settings okay කරගන්නවා. දැන් අපේ devices දෙක මෙන්න මේ විදිහට එක network එකකට connect වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ දෙක start කරගන්න. මම දැන් virtual machines දෙකම එකපාර start කරලා තියෙන්නේ. හරි දැන් අපිට මෙන්න මේ විදිහට virtual machines දෙකම start කරගන්න පුළුවන් වුණා. ඊළඟට මම දැන් මේ virtual machine එකේ ඉඳන් මේ virtual machine එකට communicate කරන්න settings හදා ගන්න ඕනේ. ඒකට අපිට කරන්න පුළුවන් ඒකට අපිට මේ machines දෙකට IP addresses assign කරන්න ඕනේ. ඒ සඳහා මට පාවිච්චි කරන්න පුළුවන් ifconfig කියන command එක. අපි නිකන් ifconfig command එක type කරපුවාම ඔයාලට පේනවා අපේ device එකේ තියෙන network interfaces list කරනවා. මෙතන පුළුවන් ifconfig-a කියලා type කරන්න. එතකොට available තියෙන හැම network interface එකම මෙතන පෙන්නනවා. සාමාන්‍යයෙන් ifconfig-a කියපුවා ifconfig-a නැතුව නිකන් ifconfig විතරක් type කරපුවාම පෙන්නන්නේ active තියෙන network interfaces. එතකොට ඔයාලට පේනවා මේ ETH0 කියලා network interface එකක් තියෙනවා. අනිත් එක LO කියලා තියෙනවා. මේ local LO කියලා කියන්නේ සාමාන්‍යයෙන් loopback interface එක. ඒක 127 IP address එකකින් පටන් ගන්න IP එකක් assign වෙලා තියෙනවා local එකට. එතකොට අපි දැන් මේ එළියට connect වෙලා තියෙන network interface එක තමයි ETH0 එක. එතකොට අපිට පුළුවන් මේ ETH0 network interface එකට IP address එකක් assign කරගන්න ifconfig command එක පාවිච්චි කරලා. ifconfig ETH0 අපි interface එකේ නම දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් IP address එකක් දෙන්න. මම මේ වෙලාවේදී IP address එකක් විදිහට දෙනවා 192.168.10.10 කියලා IP address එකක්. ඊට පස්සේ අපිට network mask එකක් එහෙම නැත්නම් subnet mask එකක් assign කරන්න ඕනේ. මම ඒකට දෙනවා 255.255.255.0 කියලා. එතකොට මේ විදිහට මම IP address එක assign කරන්න ගියපුවම ඔයාලට පේනවා ඇති කියලා තියෙනවා operation not permitted කියලා. මේ කියන්නේ ඇත්තරම මේ ifconfig command එක issue කරන්න මට permissions නැහැ. එතකොට ඒ වෙලාවට අපිට පුළුවන් sudo command එක පාවිච්චි කරලා මේ command එක issue කරන්න. දැන් ඔයාලට පේනවා ඇති error එකක් එන්නේ නැතුව command එක issue වුණා. මට පුළුවන් ආයෙත් ifconfig type කරලා ඉවර වෙලා බලන්න IP address එක assign වෙලාද කියලා. දැන් මෙතන ඔයාලට පේනවා ඇති මම දුන්න IP address එක assign වෙලා තියෙනවා. ඒතර අපිට පුළුවන් මේ එකම විදිහ පාවිච්චි කරලා TinyCore 2 කියන virtual machine එකකට IP address එකක් assign කරගන්න. sudo ඉස්සලාම මම ifconfig type කරලා බලනවා මොනවද available network interfaces කියලා. ඔයාලට පේනවා ඇති ඒකේ ETH0 කියලා network interface එක තියෙනවා. ඊට පස්සේ අපි sudo ifconfig ETH0 192.168.10.20 කියලා මම IP address එක දෙනවා. ඒතර ඔයාලට පේනවා ඇති මම එකම IP range එකේ IP address දෙකක් තමයි දුන්නේ. මොකද මේක අපි same network එකේ තියෙන්න ඕන නිසා subnet mask එක එකමයි දෙන්නේ. එකම network එකේ තියෙන්න ඕන නිසා
මෙතන මට command එක වැරදුනා. net mask. right ඊට පස්සේ මම ආයෙසරක් ifconfig command එක issue කරලා බලනවා IP address එක assign වෙලාද කියලා. දැන් ඔයාලට පේනවා ඇති මේ virtual machines දෙකටම IP addresses assign වෙලා තියෙන්නේ. සහ අපි මේ දෙකම connect කරා අපේ settings වලට ගිහිල්ලා ඔයාලට මතක ඇති internal network එකෙන්. එතකොට මතකතව බලන්න settings වලදී මෙන්න මේ cable connected කියන tick එක වැටලා තියෙනවද කියලා. එහෙම නැති වුණොත් එහෙම මේ cable එක connect වෙලා නැහැ. ඒ කියන්නේ network එක ඇත්තටම connect කරලා නැහැ වගේ වෙනවා. ඒක නිසා මතකතව බලන්න network settings වල cable connect කරලාද තියෙන්නේ කියලා. right අපේ දැන් network interface දෙකත් හරි cable connect කරලා තියෙන අපි IP address උත් assign කරලා තියෙන්නේ. ඊට පස්සේ මට පුළුවන් ping command එක පාවිච්චි කරලා මේ දෙක අතර communication එකක් තියෙනවද කියලා බලන්න. ඒතර මම දැන් ඉන්නේ TinyCore 1 machine එකේ මගේ IP address එක 192.168.10.10. මම communicate කරන්න ඕනේ TinyCore 2 machine එකත් එක්ක. ඒකේ IP address එක තමයි 192.168.10.20. ඒතර මම බලනවා ping 192.168.10.20 type කරලා. එතකොට ඔයාලට පේනවා ඇති මේ දෙක අතර successful communication එකක් වෙනවා. ping command එකේදී ඔයාලට පේනවා ඇති 64 bytes අපි send කරලා තියෙනවා. ඒක receive වෙලා තියෙනවා. එතකොට අපිට TTL එක time එක මේ ඔක්කොම ටික බලා ගන්න පුළුවන් communication එක successfully වුණා කියලා. එතකොට මේ යන command එක මට end කරන්න පුළුවන් control C type කරලා. එතකොට අපේ ping command එක end වෙනවා. ඊට පස්සේ අන්තිමටම පොඩි summary එකක් පෙන්නලා තියෙනවා. packets 25ක් transmit කරලා තියෙනවා. packet 25ම receive වෙලා තියෙනවා. 0 packet loss එකක් තියෙන. ඒ කියන්නේ මේ machines දෙක අතර communication එක වෙනවා. ඔයාලට අනිත් පැත්තට check කරගන්න පුළුවන් TinyCore machine TinyCore 2 virtual machine එකේ ඉඳන් 192.168.10.10 වලට ping කරලා communication එක වෙනවාද කියලා. එතකොට අපි මේකේ ඉගෙන ගත්ත commands දෙකක්. එකක් ifconfig command එක. ඒකෙන් අපිට පුළුවන් network interface වල details බලා ගන්න සහ network interface එකක් configure කරගන්න. සහ ඊළඟ command එක තමයි ping command එක. මේකෙන් අපිට පුළුවන් devices දෙකක් අතර communication එකක් තියෙනවද connection එකක් තියෙනවද කියලා check කරන්න. try කරලා බලන්න මොනවා හරි issue එකක් මොනවා හරි ගැටලුවක් තිබ්බොත් එහෙම comment section එකේ comment එකක් දාන්න.